අද මේ වීඩියෝ එක අරන් එන්නේ නම් ඔයා ස්මාර්ට්ෆෝන් පාවිච්චි කරලා වැඩක් නන් නෙමෙයි. සාමාන්‍ය YouTube වීඩියෝස් බලන එහෙම නැත්නම් සාමාන්‍ය විදියට ෆෝන් එකක් පාවිච්චි කරන අයට තමයි මේ වීඩියෝ එක අරන් ආවේ. මොකද හුඟ දෙනෙක් තමන්ගේ ස්මාර්ට්ෆෝන් එකට යම්කිසි security option එකක් දාලා තියෙනවා. එක්ක pattern එකක්, එහෙම නැත්නම් password එකක්, එහෙම නැත්නම් fingerprint එකක් හෝ face unlock එකක්. ඉතින් මෙන්න මේ දේවල් වලදී face unlock හෝ fingerprint එක ඇරෙන්න password එකක් හරි pattern එකක් දාගෙන ඉන්න අයට ගොඩක් වෙලාවට අමතක වෙනවා අපිට බොහෝ තැන්වලදී බලා ගන්න පුළුවන් වෙනවා. එතකොට කරන්නේ ගන්නවා ස්මාර්ට්ෆෝන් එක ටක් ගාලා යනවා ළඟම තියෙන ටවුන් එකට ගිහිල්ලා කියනවා මෙන්න මේකේ pattern එක අරලා දෙන්න එහෙම නැත්නම් password එක අරලා දෙන්න කියලා. එතකොට වෙන්නේ සාමාන්‍ය විදිහට රුපියල් 3000ක් විතර අරගෙන මෙන්න මේ විදිහට ෆෝන් එකේ තියෙන හැම data එකක්ම erase කරලා එයා pattern එක සහ password එක අයින් කරලා දෙනවා. ඉතින් මේ වීඩියෝෙන් කතා කරන්න යන්නේ ඔයා ගෙදර ඉඳගෙනම ඔයා ගතින් ෆෝන් එකේ password එක අමතක වුණා හෝ pattern එක අමතක වුණා නම් කිසිම ප්‍රශ්නයක් නැතුව සහ ළඟම තියෙන ටවුන් එකට යන්නේ නැතුව ඔයාට පුළුවන් කම්පියුටර් එකක් විතරක් තියෙනවා නම් මෙන්න මේ විදිහට මම මේ කතා කරන්න යන මෙතඩ් එක හරහා ෆෝන් එකේ data මැකෙන්නේ නැතුවම ෆෝන් එක අන්ලොක් කරගෙන සාමාන්‍ය විදිහට පාවිච්චි කරන්න. එහෙනම් වැඩි කතා නැතුව අපි යන් වීඩියෝ එකට. අද මම කතා කරන්න යන software එක තමයි Dr.Fone. ඒක අපි හැමෝම දන්න Wondershare ආයතනයෙන් තමයි රිලීස් කරලා තින්නේ. ඒ කියන්නේ Wondershare Dr.Fone කියන්න පුළුවන්. එහෙම නැත්නම් Dr.Fone Wondershare කියන්නත් පුළුවන්. ඔයාලට පුළුවන් Google එකට ගිහලා Dr.Fone Wondershare කියලා search කරන්න. එතකොට එනවා මේ වගේ search result එකක්. ඔයාලට පුළුවන් ඒකේ පළවෙනි link එකට ගිහිල්ලා මෙන්න මේ download button එක press කරන්න. download button එක press කරාට පස්සේ අපිට පල්ලෙහෙන් බලා ගන්න පුළුවන් download වෙනවා. ඔයාලට තියෙන්නේ මේක install කරගන්න. virus guard එකක් තියෙනවා නම් සමහර විට කියයි මේක virus එකක් කියලා. මේක virus එකක් නෙමෙයි 100%ක්ම මම ඒක test කරලා බැලුවා සහ ගොඩක් අය මේ වෙනකොට පාවිච්චි කරනවා. සාමාන්‍ය විදියට install කරගන්න. ඉතින් install කරාට පස්සේ මේ විදියට open කරගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ ඇප්ලිකේෂන් එක ඕපන් කරගත්ත ගමම අපිට මෙන්න මේ වගේ වින්ඩෝ එකක් තමයි එන්නේ. ඒක අපිට බලා ගන්න හම්බෙනවා screen unlock තියෙනවා, ඒ වගේම system repair තියෙනවා, phone transfer තියෙනවා, phone backup තියෙනවා, data eraser තියෙනවා. ඉතින් මෙන්න මේ වගේ ඔප්ෂන් කිහිපයක්ම බලා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ software එක ඔයාලා සල්ලි දීලා ගත්තොත් ඉතින් ඔයාලට පුළුවන් phone එකක් විකුණනකොට උනත් ඔයාගේ තියෙන හැම data එකක්ම ආයේ ගන්න බැරි විදියටම erase කරගන්නත්. ඉතින් ඒකත් ගොඩක් හොඳ ඔප්ෂන් එකක් මෙන්න මේ ඇප්ලිකේෂන් එකේ තියෙන. කොහොම නමුත් ඉතින් අද කතා කරන්නේ යන්නේ ස්ක්‍රීන් එක අන්ලොක් කරන්නනේ. මම මේක යනවා මෙන්න මේ ස්ක්‍රීන් අන්ලොක් කියන ඔප්ෂන් එකට. ඒකට ගියාට පස්සේ අපිට බලා ගන්න හම්බෙනවා unlock android screen කියලා. ඉතින් අද කතා කරන්නේ android එකක් හින්දා මම මෙන්න මේ ඔප්ෂන් එකට තමයි යන්නේ. හැබැයි කොහොම වුණත් මේකෙදි ඔයාලට unlock iOS screen එකක් සහ unlock apple id කියන ඔප්ෂන් එකකුත් තියෙනවා. ඉතින් මම මේ දෙක ටෙස්ට් කරේ නැහැ. ටෙස්ට් කරලා මම පල්ලෙහා කමෙන්ට් එකක් දාන්න. කොහොම වුණත් මම යන්නේ මෙන්න මේ android screen unlock කියන එකට. ඉතින් මෙන්න මේකට ගියාට පස්සේ තවත් ඔප්ෂන් එකක් එනවා please connect your device to PC කියලා. ඉතින් ඔයාලට කරන්න තියෙන්නේ ෆෝන් එක අරගෙන USB port එකට ෆෝන් එක කනෙක්ට් කරන්න. ඊට පස්සේ එයා ඩිටෙක්ට් කරගන්නවා ෆෝන් එක කනෙක්ට් වුණා කියලා. ඊළඟට එනවා තවත් වින්ඩෝ එකක්. ඒකෙදි අපිට දැනට පාවිච්චි කරන ෆෝන් එකේ බ්‍රෑන්ඩ් එක සිලෙක්ට් කරන්න එනවා. සාමාන්‍යයෙන් මෙතන ඩිෆෝල්ට් ඇවිල්ලා තියෙන Samsung සහ LG කියන දෙක. ඒ කියන්නේ මෙන්න මේ software එක හරහා ගොඩක් අන්ලොක් කරලා තියෙන්නේ මෙන්න මේ බ්‍රෑන්ඩ් දෙක තමයි. ඉතින් ඒකෙන්ද වෙන කැටගරි වල තියෙන ස්මාර්ට්ෆෝන් ගැන ඇත්තටම මට 100%ක්ම කන්ෆර්ම් කරන්න බෑ කරන්න පුළුවන් වෙයි කියලා. නමුත් අපි try එකක් දෙමු. ඉතින් මගේ ළඟ දැනට තියෙන්නේ Note 20 Ultra එකක් හින්දා මෙතන මේ option එක select කරන්න නැහැ. ඒකින්ද මම පල්ලෙහෙන් දෙනවා I can't find my device model from the list above කියන එක. ඉතින් ඒකට ටික එක දාලා මම next button එක press කරනවා. next button එක press කරාට පස්සේ අපිට පොඩි process එකක් බලා ගන්න පුළුවන්. එයාලා සමහර file ටිකක් download කරගෙන install කරලා ෆෝන් එක මෙන්න මේ method එකෙන් unlock කරන්න පුළුවන්ද කියලා මෙයා try කරනවා. ඉතින් Samsung ලගේ පරණ මොඩල් එකක් නම් කිසිම ප්‍රශ්නයක් නැහැ. මේක හරහා කිසිම data මැකීමකින් තොරව ඔයාලට මෙන්න මේ screen එක unlock කරන්න පුළුවන්. හැබැයි අලුත් device එකක් හින්දා ඒ වල security එක ගොඩක් වැඩි හින්දා එකපාරම ඒක unlock කරන්න බෑ. කොහොම නමුත් මෙයා try එකක් දෙනවා. හැබැයි ඒක හොයාගන්න බැරුණාට පස්සේ අපිට මේ වගේ window එකක් එනවා. ඉතින් එතනින්දි කියනවා මේ device එක unlock කරන්න නම් අනිවාර්යයෙන්ම මේකේ තියෙන data ටික මකන්න සිද්ධ වෙනවා කියලා. ඉතින් ඒ ෆෝන් එක අඳුර ගන්න බැරි හින්දා කොහොම වුණත් පරණ version එකක් නම් මම අර කලින් කිව්වා වගේ මෙතන අලුත් option එකක් එනවා data erase කරන්න නැතුව unlock කරගන්න. ඉතින් කරන්න දෙයක් නැහැ. මම මේකෙත් දෙනවා erase all my data කියලා. ඒක දුන්නාට පස්සේ
මෙන්න මේ ස්ක්‍රීන් එක අන්ලොක් කරගන්න මෙතඩ් එක යාලා ෆොටෝ විදියට පෙන්වලා දීලා තියෙනවා. ඉතින් ඒකින්ද කිසිම ප්‍රශ්නයක් නැතුව ළඟ තියෙන ඕනම ඩිවයිස් එකක් මෙන්න මේ මෙතඩ් එක හරහා පැටර්න් එක හා පාස්වර්ඩ් එක අයින් කරන්න පුළුවන්. ඉතින් දැන් කියාගෙන ඉන්න එපා මේ හැමදේම දන්නවා කියලා. මොකද මම අර මුලින් කිව්වා වගේ මේ වීඩියෝ එක අරන් ආවේ හැමදේම දන්න අයට නෙමෙයි. මගේ වීඩියෝ බලන සාමාන්‍ය නංගිල මල්ලිලාට වගේ මයියලක් කලාට. මොකද මේ software එක හරහා ගොඩක් ලේසියෙන්ම step by step අපිට බලා ගන්න පුළුවන් කොහොමද ඔයාගේ අතින් lock වෙච්ච smartphone එකක් unlock කරගන්නේ කියලා. ඉතින් ඔයා මොකද හිතන්නේ මේ වීඩියෝ එක ගැන? මතකතු ඔයාලගේ දහස පල්ලයක් කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම මේ වීඩියෝ එක බලන්න පළවෙනි පාරට නම් සහ මේ වගේ වීඩියෝ දිගටම බලන්න කැමති නම් ඔයාලට පුළුවන් පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක press කරලා subscribe වෙන්න වගේම ඊට එහා පැත්තේ ඉන්න bell icon එක press කරොත් තමයි මේ වගේ දාන හැම වීඩියෝ එකක්ම හැමෝටම කලින් ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ. එහෙනම් මගේ නම නලින්ද SL photo විතින් අපි හම්බෙමු ඊළඟ වීඩියෝ එකේ.